සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම. ඉතින් අද ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ PC Help Tech YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද අපේ කම්පියුටර් එකට Windows 11 install කරගන්නේ කොහොමද කියලා. හරි, ඉතින් දැන් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. හරි, අපිට ඉස්සෙල්ලා මේ Windows 11 install කරන්න ඕන වෙනවා Windows 11 bootable pen drive එකක්. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද Windows 11 bootable pen drive එකක් හදාගන්නේ කියලා. ඉතින් අපිට මේකට ඕන වෙනවා 8GB හෝ 8GB වලට වැඩි pen drive එකක්. ඊට පස්සේ තව ඕන Windows 11 ISO file එක. ඊට පස්සේ Rufus software එකක් ඕන. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා description එකේ දාලා තියෙන link එක උඩ click කරලා මේ software දෙක download කරගන්න. software එකේ ISO file එකයි. හරි, ඉතින් ඔයාලට Microsoft site එකට ගියාට පස්සේ Windows 11 download කරන තැනට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාලට download කරගන්න පුළුවන් Windows 11 ISO file එක. හරි, ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් ISO file එක download කරගන්න. හරි, මේ තියෙන මම download කරගත්තු ISO file එකයි Rufus software එකයි. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන දැන් ඔයාලේ කම්පියුටර් එකට ඔයාගේ pen drive එක connect කරගන්න. ඉතින් ඔයාලා මේ pen drive එකේ තියෙන data ඕන නම් ඔයාලා අනිවාර්යෙන් backup කරගන්න. මොකද අපි මේ bootable pen drive එක හදද්දී pen එකේ තියෙන data ටික මැකෙන නිසා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම දැන් කරන්න ඕන Rufus software එක open කරගන්න ඕන. හරි, ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන device කියන තැනින් ඔයාගේ pen drive එක select කරන්න ඕන. හරි, ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ISO file එක select කරන්න මෙතනට. ඉතින් මෙන්න මේ select කියන button එක උඩ click කරලා ඊට පස්සේ ඔයාගේ ISO file එක තියෙන path එක මෙතනට තෝරලා දෙන්න ඕන. ඊට පස්සේ මේ image option කියන එක standard Windows installation කියන එක තියන්න. හරි, ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මෙතන partition scheme එක තෝරන එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ කම්පියුටර් එකට අදාළ partition scheme එක බලා ගන්න. ඔයාලගේ Windows icon එක උඩ right click කරලා disk management වලට යන්න. හරි, ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ disk 0 එකේ උඩ right click කරලා property වලට යන්න. ඊට පස්සේ ඔයාලා යන්න ඕන volume වලට. ඉතින් මෙතන තියෙනවා partition style කියලා GPT ද MBR ද කියලා. ඉතින් මේක නම් තියෙන GPT ඒ වුණාට මම මේකෙන් Windows install කරන්න යන්නේ MBR තියෙන කම්පියුටර් එකකට. ඉතින් ඒක නිසා මම මෙතනට MBR තෝරගන්නවා. හරි, ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන ඔයාලට පුළුවන් ඔයාගේ pen drive එකට දැන් නමක් දෙන්න. ඉතින් මම Windows 11 කියලා දෙන්න. හරි, ඊට පස්සේ මෙන්න මේ ටික default විදිහටම තියලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන start button එක උඩ click කරන්න. ඉතින් ඔයාලට ආයෙත් කියන්න ඕන ඔයාලේ pen එකේ ඔයාලට වැදගත් දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් pen එකේ තියෙන data ටික backup කරලා තියාගන්න. හරි, දැන් මම මේ button එක උඩ click කරන්න. හරි, ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් ඔයාලා දන්නවා Windows 11 install කරද්දී TPM එකයි තව 8 gen වලට වඩා වැඩි processor එකක් ඕන කියලා කියනවා. ඉතින් ඔයාලට පුළුවන් අන්න ඒ ඉල්ල තියෙන requirements ටික මෙන්න මෙතනින් අයින් කරගන්න. ඉතින් මම default මෙන්න මේ දෙකට ටික් එක දාලා තියන්නම්. මොකද මම දැන් install කරන්න යන්නේ TPM නැති dual core computer එකකට නිසා. හරි, ඉතින් මම මේ දෙකට ටික් දෙක දාලා තියන්නම්. ඉතින් ඔයාලගේ TPM support කරන 8 gen වලට වඩා වැඩි computer එකක් නම් ඔයාලා මේ දෙකේ ටික් දෙක අයින් කරලා තිබ්බට කමක් නැහැ. හරි, දැන් මම කරන්නේ මේක okay කරන එක. හරි, ඊට පස්සේ ඔයාලට warning එකක් එනවා ඔයාලගේ කම්පියුටර් එක නෙමෙයි pen drive එක format වෙනවයි කියලා. ඉතින් මම මේක okay කරන්න. හරි, ඉතින් දැන් ඔයාලට ඔයාලයි pen එකට මෙන්න මේ Windows 11 copy වෙනවා. ඉතින් මේකට සාමාන්‍යයෙන් පැය භාගයක් හෝ ඊට අඩු කාලයක් යනවා. ඔයාලගේ pen එකේ කම්පියුටර් එකේ ස්පීඩ් එකයි යනවා. හරි, ඔයාලට දැන් පේනවා ඇති විනාඩි 26යි තප්පර 58ක් විතර ගිහිල්ලා තියෙනවා මෙන්න මේ bootable pen drive එක හැදෙන්න. ඉතින් දැන් මේ pen drive එක හැදිලා ඉවරයි. අපි බලමු කොහොමද දැන් මේ pen drive එක පෙන්වන්නේ කියලා අපිට. ඉතින් ඔයාලට පේනවා ඇති Windows 11 කියලා තියෙනවා. ඒ වගේම මේක ඇතුලේ මෙන්න වගේ ෆයිල් ටිකක් තියෙනවා. හරි, දැන් ඔයාලට පුළුවන් ඔයාගේ pen drive එක ඔයාගේ කම්පියුටර් එකෙන් disconnect කරගන්න. හරි, දැන් අපි බලමු කොහොමද අපි මේ හදාගත්ත Windows 11 bootable pen drive එකෙන් කම්පියුටර් එකට Windows 11 install කරගන්නේ කොහොමද කියලා. දැන් මම කරේ ඉස්සෙල්ලා අපි හදාගත්ත Windows 11 bootable pen drive එක කම්පියුටර් එකට plug කරා. ඉතින් ඊට පස්සේ මම මේ කම්පියුටර් එක on කරනවා.
ඉතින් ඒ වගේම මගේ කීබෝඩ් එකේ තියෙන F2 කියන ෆන්ක්ෂන් කී එක ප්‍රෙස් කරනවා. මොකද මට දැන් BIOS මෙනු එකට යන්න ඕන. ඉතින් ඔයාලගේ සමහර විට F10 වගේ කී එකක් තියෙන්න පුළුවන්. ඔයාගේ BIOS එකට අනුව. ඉතින් මගේ තියෙන්නේ පරණ BIOS එකක්, legacy BIOS එකක්. ඉතින් දැන් මම මේකේ boot වලට යනවා. දැන් ඔයාලා set boot order කියන එකට යන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලගේ pen drive එක දැන් මෙතන පෙන්නනවා. ඉතින් ඔය උඩින්ම jet flash කියලා තියෙන්නේ. දැන් මම plug කරලා තියෙන pen drive එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ pen drive එක ටිකක් මෙන්න මේ වගේ පල්ලෙහා තියෙනවා නම් F5 සහ F6 කියන function key වලින් මේක උඩට පල්ලෙහාට ගෙනියන්න පුළුවන්. F5 එකෙන් මේක උඩට යනවා. ඒ වගේම F6 එකෙන් පල්ලෙහාට යනවා. හරි, ඊට පස්සේ මම මේක උඩටම ගෙනල්ලා තිබ්බා. ඊට පස්සේ මම කරන්නේ F10 key එක press කරලා මේ අපි දාගත්තු ටික සේව් කරගන්න එක, හදාගත්තු settings ටික. ඊට පස්සේ මම මේක enter කරන්න. හරි, දැන් ඔන්න අපේ pen එකේ තියෙන Windows 11 එක අපේ computer එකේ on වෙනවා. හරි, ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. ඉතින් අපිට පුළුවන් දැන් සාමාන්‍ය Windows installation කරන විදිහටම මේ Windows 11 එකත් install කරගන්න. හරි, ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා Windows එකේ license key එක මෙතනට දෙන්න කියලා. ඉතින් දැන් මං ගාව license key එකක් නැති නිසා I don't have a product key කියන එක press කරනවා. හරි, ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාලගේ Windows එකේ Pro ද නැත්නම් Education, Home වගේ එක version තියෙනවනේ. ඒ වයින් ඔයා කැමති version එක තෝරගන්න. ඉතින් මම Windows 11 Pro කියන එක තෝරගන්නවා. ඊට පස්සේ next කියන එක click කරනවා. හරි, ඊට පස්සේ ඔයාලගේ license agreement එක තියෙනවා. ඉතින් මේක ඔයාලා කැමති නම් කියවන්න. ඉතින් මේක ටික් එක දාලා next කියලා දෙනවා. ඉතින් මට ඕන දැන් අලුතෙන්ම Windows install කරන්න. ඉතින් ඒක නිසා මම මෙන්න මේ පල්ලෙහා තියෙන කොට ක්ලික් කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ hard disk එක බෙදලා තියෙන partition ටික. ඉතින් මගේ මෙන්න මේ partition වලින් මට මෙන්න මේ partition එක හැර අනිත් ඒවා ටික ඕනේ නැහැ. ඒක නිසා මම මේ partition එක හැර අනිත් ටික delete කරගන්නවා. ඉතින් ඔයාලගේ වැදගත් data තියෙන partition එකක් තියෙනවා නම් ඔයාලා අනිවාර්යෙන් ඒක delete කරන්න එපා. නැත්තම් ඔයාලට ඒක delete කරගන්න ඕන නම් වෙන මොකකට හරි backup කරලා delete කරගන්න. හරි, ඉතින් මම මේ විදිහට මට ඕන නැති partition ටික delete කරගන්නවා. ඒක කමක් නැහැ කියලා මම මේ පල්ලෙහා එකක් delete කරගන්නම්. හරි, දැන් ඔයාලට පේනවා ඇති අපේ hard එක full format වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට පුළුවන් ඔයාලා කැමති ගානක partition එකක් මේකෙන් බෙදා ගන්න. ඉතින් මම ඉස්සෙල්ලාම GB 120 එක partition එකක් බෙදා ගන්නවා. හරි, ඊට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් මෙන්න මේ partition 2 කියලා එකක් තියෙනවා. ඉතින් මේක තමයි දැන් අපි Windows install කරන්න යන partition එක. මේක උඩ click කළා මම ඊට පස්සේ next කියන එක උඩ click කරනවා. හරි, ඊට පස්සේ දැන් pen එකේ තියෙන Windows එක අපේ computer එකට මෙන්න මේ විදිහට copy වෙනවා. හරි, දැන් ඔන්න අපේ කම්පියුටර් එක රීස්ටාර්ට් වෙන්න යනවා. ඉතින් මේ වෙලාවේදී ඔයාගේ පෙන් එක අනිවාර්යෙන් කම්පියුටර් එකෙන් ගලවන්න ඕන.
හරි ඔන්න ඉතින් දැන් Windows 11 කම්පියුටර් එකට ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති ස්ක්‍රීන් එක පොඩ්ඩක් out of screen වෙලා තියෙනවා. ඉතින් අපිට මේක හදාගන්න පුළුවන් ස්ක්‍රීන් එක උඩ right click කරලා හරි ස්ක්‍රීන් එක උඩ right click කරලා ඊට පස්සේ display settings වලට යන්න ඕන. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් පොඩ්ඩක් මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ display resolution කියලා එකක් බලා ගන්න. ඉතින් ඊට පස්සේ වාගේ ස්ක්‍රීන් එකේ resolution එක මෙතනට තෝරලා දෙන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් keep changes කියන එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ වාගේ monitor එකට හරියටම fit වෙන විදිහට වාගේ ස්ක්‍රීන් එක ගන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට Windows 11 අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පේන කම්පියුටර් එක dual core කම්පියුටර් එකක්. ඉතින් ඒ කියන්නේ ඔයා ගාව තියෙන dual core කම්පියුටර් එකට උනත් මේ Windows 11 දැන් කියලා දුන්න විදිහට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හරි ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.